දන්නවද යාළුවා? මේක චාරිකාවක්. ඉතින් මේ වෙන හැම දේමත් ඒ චාරිකාවෙම කොටසක්. ඔයාගේ දවස හොඳ වුණත් නරක වුණත්, කාලගුණය හොඳ වුණත් නරක වුණත්, ඒ හැම වෙලේම සොබා ධර්මය ඔයාව ශක්තිමත් කරනවා. හිතන්නකෝ, ඔයාට ඔයාගේ හැම දේම නැති කරලත් ඔයාව තාමත් මෙතන තියලා තියන්නේ ඇයි කියලා. ඒ තමයි සොබාදහම ඔයාව ශක්තිමත් කරන විදිය. ඔයාට ආදරය කරන විදිය. මොකද වේදනාව, අහිමිවීම, බය, පීඩාව වගේ සීමාවන් පසාරු කරන්න බැහැපු මුල් තමයි පූස්ස ගස් හදන්නේ. මහා කඳු දරාගෙන ඉන්නේ. මල් පිපෙන්නේ. අන්න ඒ නිසා අපි මේ වර්තමානයේ පිළිගමු. හැමදේම හරියාවි මිත්‍රයා, හැමදේම. එතනදී හමු වෙමු.